Hello guys, මම ඔයමයි අද අලුත් වැඩක් කරන් ආවේ. ඔය කට්ටිය හැමෝම දැකලා ඇති මේ වගේ සෝඩා කෑන් එඩිට් කරලා තියෙන එක විදිහට ප්ලේන් ටීමේ තමන්ගේ නම් දාලා කට්ටිය එඩිට් කරලා තියෙනවා. මේ වගේ සෝඩා කෑන් එක කොහොමද අපිට මේක හදාගන්නේ කියලා දෙන්න තමයි මේ ආවේ. ඉතින් මහ ලොකු දෙයක් නෙමෙයි කරන්න තියෙන්නේ මේකෙත්. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ලින්ක් එකට ගිහිල්ලා මෙන්න මේ වගේ සයිට් එකකට යනවා. මේ සයිට් එක ඇත්තටම තියෙන්නේ මේ සෝඩා කෑන් මොකප් එක. මේ මොකප් කියන්නේ දැන් ඔය කට්ටිය සාමාන්‍ය වීඩියෝ එඩිටින් ගැන එහෙම දන්නවනම් ටෙම්ප්ලේට් කියන්නේ ඒ වීඩියෝ වල ටෙම්ප්ලේට් වගේ ෆොටෝෂොප් වල තියෙන්නේ මොකප් කියලා එකක්. මේක මෙතනින් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න. දැනටම ඩවුන්ලෝඩ් කරලා ඉඳලා මේක ආයෙ ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නැහැ. ඒක ඩවුන්ලෝඩ් කරපස්සේ මේ වගේ RAR ෆයිල් එකක් තියෙන්නේ. ඒක ඕපන් කරගන්න ඕනේ. ඒක මේ ඔකට ඕන ෆොටෝෂොප් වර්ෂන් එකක් තියෙනවා නම් මේක ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ එකක් තමයි තියෙන්නේ. දැන් අපි කොහොමද බලමු මේක එඩිට් කරගන්නේ. එඩිට් කරගන්න තියෙන්නේ මේ මෙතන තියෙන මේ ලේයර්ස් වල මේ ඩිසයින් එඩිට් දිස් කියන එක මෙතන මේ ක්ලික් කරන්න. එඩිට් කරපුවාම මෙන්න මේ වගේ අලුත් මේක හම්බ වෙනවා. මේක එඩිට් කරපුවාම අපිට ඉබේම මේ සෝඩා කෑන් එක එඩිට් වෙනවා තමන්ට ඕන විදියට. අපි බලමු එකක් කරලා මම මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. ඒ ෆොටෝ එක මම මේ මෙතෙන්ට දාලා බලනවා අපිට ඔකට කැමති. දැන් සේව් දීලා බලනවා මොකද්ද වෙලා තියෙන්නේ කියලා සෝඩා කෑන් එකට. අපි දාන එක අනුව මේක වෙනස් වෙනවා. ඔකට මේ විදිහට තමන්ගම කියලා සෝඩා කෑන් එක එඩිට් කරලා දාගන්න පුළුවන්. කැමති නම් මෙතනින් ගිහලා අපි නමක් දැම්මොත් එම නමක් වැටෙනවා. ලස්සන ෆොන්ට් එකක් දාලා මම වැඩියම ලොකු එඩිට් කරන්න බලන්නේ. ඔය කට්ටියට හදාගත්තී මේක එඩිට් කරලා ගන්න පුළුවන්. ආඩ පේනද මෙතන නම වැටලා තියෙනවා. මේ විදිහට ඔය කට්ටියට පුළුවන් වාගේම සෝඩා කෑන් එක තමන්ගේ මේක හදාගන්න. ඉතින් හරියම ලේසි වැඩේ. ඔකට කරලා බලන්න. මතකතුව මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, වැඩේ හොඳයි නම් කමෙන්ට් කරන්න. එහෙනම් මම ඔයමයි තවත් අලුත් වැඩක් කරන් පස්සේ හම්බෙමු.